ප්‍රමිතියෙන් යුතු දේ තෝර ගැනීමත් දියුණුවට අත්‍යවශ්‍යම දෙයක්. විෂන්කයා විශ්වාසනීය දැක්ම. සත් ජාතික පක්ෂ උද්ඝෝෂණ කරන එක ඒ මහජනයාගේ අයිතියක් නෙමෙයි කර තෝන් අසාධාරණයක් කරනවානේ. මොකද එක්සත් ජාතික පක්ෂේ සැලැස්මක් තියෙනවා. ඒක අපිට හොයලා බලන්න පුළුවන්. ඔවුන් මේ ආණ්ඩුව අපහසුතාවයට පත් කරන්න ඔවුන්ගේ විවිධ කණ්ඩායම් හරහා මත වෙන ඔය කරන උද්ඝෝෂණ බලන්න හෙට අනිද්දාට තව උද්ඝෝෂණ එන විදිහ. ඒක ඔවුන්ගේ සැලැස්මක්. ඔවුන්ගේ සැලැස්මක් තියෙනවා. ඒකෙන් කියන්නේ අර උද්ඝෝෂණ කරලා ඉල්ලන අයිතිවාසිකම් මේ වෙනේවා කියලා. එහෙම සැලැස්මක් ඔවුන් ක්‍රියාත්මක කරමින් ඉන්නවා. ඒක ගැන අපි ආණ්ඩුවක් ඉදිරියේ අවධානය යොමු කරන්න ඕන. ඒක කියන්නේ අවධානය යොමු කරලා අපි දේශපාලනය කරන්න ඕන. අපි දේශපාලනය නොකර වෙන වෙනම කරලා හරියන්නේ නැහැ. ආණ්ඩුවක් බලයට ගත්තට පස්සේ. breaking.lk